හායි හායි, ඔන්න අපෙන් ටී-ෂර්ට් ගැන බලාගෙන ඉන්න හැමෝටම අලුත් ටී-ෂර්ට් ස්ටොක් එකක් රීස්ටොක් කරලා තියෙනවා. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. එතකොට ඔයගොල්ලන්ට මම අපේ ටී-ෂර්ට් වල විස්තර පැහැදිලිව කියන්නම්. මේ පාර අපේ ටී-ෂර්ට් වල මිල චුට්ටක් විතර වෙනසක් වෙලා තියෙනවා. ගිය පාර 460යි, මේ පාර 490ක් වෙනවා. හේතුව තමයි අපේ මෙටීරියල් වලට ටැක්ස් එකක් වැදුනා. ඒ වගේම තමයි කරන්ට් බිල එහෙම වැඩි වුණා. ඒක නිසා ටී-ෂර්ට් ප්‍රයිස් එක රුපියල් 30කින් වැඩි වෙලා තියෙනවා. අපි බලමු මුලින්ම අපේ ස්ටොක් එකේ තියෙන ඩිසයින් එක. මෙන්න මේ වගේ කලර්ස් 6කින් පැක් එක එනවා. මේ තියෙන්නේ පළවෙනි ඩිසයින් එක. ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න මම කැටලොග් එකේ තියෙන ෆොටෝස් ඔයගොල්ලන්ට එවන්නම්. අපි මේ පෙන්නන ඕනම ටී-ෂර්ට් එකක් සිංගල් ජර්සි කොටන් මැටීරියල් වලින් තමයි කරලා තියෙන්නේ. ටී-ෂර්ට් පැක් එකේ 6ක් එනවා. ඔයගොල්ලන් තොග ගන්නවා නම් එක ටී-ෂර්ට් එකක් 490යි වෙන්නේ. මේකේ වාසිය තමයි බස්ට් එක 28 ඉඳලා 37 38 අවම අඳින්න පුළුවන් නිසා ෆ්‍රී සයිස් එකට ටී-ෂර්ට් එක කරන නිසා ඒක ඔයගොල්ලන්ට ලේසි. මොකද ඔයගොල්ලන්ට මීඩියම් ලාජ් කියන පැක් වලින් දෙක තුන ගන්න ඕනේ නෑ. එක පැක් එකක් ගත්තොත් ඔයගොල්ලන්ගේ බිස්නස් එක කවර් කරගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේ පෙන්නන ඩිසයින් ටික තමයි දැනට අපේ ස්ටොක් එකේ තියෙන්නේ. මේකත් දවස් දෙක තුනකින් ඉවර වෙන නිසා වීඩියෝ එක දැක්ක ගමන් ඉක්මනටම WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඔයගොල්ලන්ට විශේෂයෙන් කියන්න ඕනේ මේවල කලර්ස් තෝරගන්න බැහැ. මේ විදිහට තමයි පැක් එකේ එන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ පාට තෝරගන්න අහන්න එපා. ඔයගොල්ලන්ට ලස්සන පාට හයකින් තමයි අපි ඔයගොල්ලන්ගේ ගෙදරටම මෙන්න මේ ටී-ෂර්ට් පැක් එක එවන්නේ. ඔයගොල්ලන්ට COD පහසුකම තියෙන නිසා ඔයගොල්ලන්ගේ ඕඩර් එක දාලා ඔයගොල්ලන්ට ගෙදරට ආවට පස්සේ සල්ලි දීලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටී-ෂර්ට් එක ඔයගොල්ලෝ අලුතෙන් අපෙන් බයි කරන්න නම් අපිට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. බිසි නිසා කෝල් ආන්සර් කරන්න බැරි වෙයි. ඒ වුණාට මැසේජ් එකක් WhatsApp එකට දාලා තියන්න. මම ඊගාව වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට තවත් ලොකු ඔෆර් එකක් එක්ක එන්න බලාපොරොත්තු වෙනවා. අපේ ටී-ෂර්ට් රිටේල් ගන්න බලාපොරොත්තු වෙලා ඉන්න කට්ටියට.